ප්‍රජනතා විරෝධයද මේ වන විට විවිධ ස්වරූපවලින් මතුවෙමින් තිබෙනවා. නිකවරටිය රිදීබැඳි ඇල්ල ව්‍යාපාරයේ මාගල්ලවැව ගොවි සංවිධානය අද ජනතා ප්‍රශ්න විසඳන්නේ බලකලේ දේව කණ්ඩලාවකෙන්. අපිට අද වෙලා තියෙන්නේ පාට බහැලා හිඟා කන තත්ත්වයට. මොකද ගිය කන්නවල අක්කරෙන් වීපුසා 100ක් 120ක් ගත්තා. අපිට වීපුසා 40ක් පාරක් අරන් අද සියලු දේ පියවා ගන්න ජීවත් වෙන්න සිද්ධ වෙලා තියෙනවා. රට සුදුසු මහජනතාව ගැන හිතන පාලනයක් පත් කරගන්න කියලා තමයි මේ මිනිස්සු පොල් ගහලා මේ අද දෙයියන්ගෙන් ඉල්ලන්නේ. ඉගිනි මිටිය වම් ඉවුර එච් අට ගම්මානේ ජනතාවද අද දේව කන්න ලව්වකන රත වුණා. මෙවුන් මේ ලංකාවෙන් එළවන වැඩසටහන තමයි මේ පටන් ගත්තේ. මේක මෙවුන්ට ඡන්දේ දීලා පත් කරව මිනිස්සුම තමයි අපි මෙවුන් නැවත එළවන වැඩසටහන මේ පටන්ගෙන තියෙන්නේ. ජීවන වියදමට සහන දෙන ලෙස රජයට බල කරමින් කොහොමල ජනතාව ආරම්භ කළ නිහඬ විරෝධතාව ඊ රාත්‍රියේ පැවැතුණා. පිරිස මෙලෙස නිහඬ විරෝධතාවේ නිරත වන්නේ 16 වෙනි දිනටයි. ජනතාවට සහන දෙන වෙනුවට ජනතාවගෙන් ගන්නවා කියලා කියනවා. මේ මොකද්ද කරන්නේ? ජනතාවෙන් ගන්න මොනවද තියෙන්නේ? අපේ ලේද දහඩේද ගන්න දෙන්නේ කො ගෑස් ගෑස් එකක් දෙන්න බැරි ආණ්ඩුවක් මොන මගුලටද මේ රටේ ඉන්නේ. ඊ රාත්‍රියේ කළුතර නගරයේදී තරුණයින් පිරිසක් නිහඬ විරෝධතාවකින් රත වුණා.